என்ன சொன்னீங்க? டாக்டர் பார்த்தா இப்ப எப்படி கண்டிக்க போறோம்? சொன்னீங்க. அப்ப ரெண்டாட்டி நீங்க பார்த்தா ரெண்டாட்டி நீங்க வந்து பெரிய டாக்டர் கேட்டீங்கன்னா ලොකු ඩොක්ටර් නම් හරියට රස්සා කරන්න ඕනේ. සර් මෙච්චර වෙලා එයා බබා අඬනවා කියලා මෙච්චර වෙලා තියන් හිටියනේ. ඔව්. ඔයා එතකොට බලලා කියන්න තිබ්බනේ සර්, ඔය අර දෙන්න කතා කරද්දී යාට කියන්න තිබ්බනේ පියරැදිරි යවන්න ඕනි කියලා. නෑ නෑ බලමු ඈ? ඔයත් එලා ෆෝන් එකේ නේ සර් හිටියේ මෙච්චර වෙලා. ඈ? ඔයා වෙලා ෆෝන් එකේ ඉතින් මේ සර් මේ පොඩි එක්කෙනාට ඇඟිල්ල අමාරන ඔයා බලන්න ඕනේ සර්. ඈ බලන්න ඕනේ නේ. ඈ ඔයා ඇවිල්ලා බලන්න නැතුව දෙපත බැරි වෙන දැන් මං පල්ලෙහා සද්ද දාපුවම තමයි සර් ඔයා බලන්නේ. ඒ විදිය සර් ඔයාට රාජකාරිය නම් රාජකාරිය පොඩි උන්ට බලන්න එපා හරියට. බලන්න ඕනේ. ඈ හරියට බලන්න තිබ්බනේ ඔයා. ඈ බලන්න ඔයා ඇවිල්ලා බැලුවේ නෑ නේ මෙච්චර වෙලා පොඩි කට්ටියට මෙච්චර වෙලා මං මෙච්චර වෙලා මමත් බේත් ගත්තා. අර බලන්න දැන් ඇඟිල්ල බලන්න. ඔයා මෙච්චර වෙලා දැන්නේ සර් බැලුවේ. ඈ ඔය දැන් නෑ ඔයා ඇවිල්ලා දැන් මෙච්චර වෙලා ෆෝන් කතා කරනවා අර මිස් එක්ක මෙතන ඉන්න ඔයා ඇවිල්ලා බලන්න ඕනේ නේ. ඈ? ඔයා இல்ல இல்ல நீங்களும் முதல்ல என்ன சொன்னீங்க? டாக்டர் பார்த்தா இப்ப எப்படி கண்டிக்க போறோம்? சொன்னீங்க. அப்ப ரெண்டாட்டி நீங்க பார்த்தா ரெண்டாட்டி நீங்க வந்து பெரிய டாக்டர் கேட்டீங்கன்னா ඈ ලොකු ඩොක්ටර් නම් හරියට රස්සා කරන්න ඕනේ. ඈ හරියට පොඩි උන් බලන්න ඕනේ. මේ දැන් පොඩි උන්ගේ ඇඟිල්ල ඊයන හරියට කරන්න ඕනේ. උඹලාට රස්සා කරන්න බන්න බලයල්ලා ගෙදර. අපි එකනේ ගේන්න මේට. පොඩි උන් නම් පොඩි උන්ට හරියට බලන්න ඕනේ මුන්. මුන් නිකන්ද මුන්ට උඹලාට පඩි ගෙවන්නේ රජේ..